හරි හැමෝම ලොග් වුණාද? හරි ප්‍රස්තාර ටියුට් එකයි ගන්න ඕනේ. ඔය දීලා තිබුණ එකට කලින් මාසේ දුන්න එක. හරි මට ප්‍රස්තාර පාඩමේ ටියුට් එකේ කියන්න මම හිතන්නේ ඉතුරු වෙලා ඇති එක මාතෘකාවක් වගේ මාතෘකාව මොකක්ද කියලා. ප්‍රස්තාර පාඩමේ ඉතුරු වෙලා තියෙනවා නම් එක මාතෘකාවක් වගේ එක කියන්න කවුරු හරි. එහෙම කිසිම මාතෘකාවක් නැද්ද? නෑ සර්. වර්ගජසිතයේ ලක්ෂණ අන්න ඒ මාතෘකාව තමයි ඔයා කියද්දි පොඩ්ඩක් අපහැදිලි වුණා ආයෙ පාරක් මොනේද කියන්නේ? ප්‍රස්තාරයන් දීමෙන් තොරව වර්ගජසිතයක ලක්ෂණ සෙවීම කියන මාතෘකාව තියෙනවා සර්. රයිට්. ඒක තමයි අපි අද කරන්න යන්නේ. හරි. මට පුළුවන් ළමයි පොඩ්ඩක් ඒකේ ෆොටෝ එකක් එවන්න. කියන්නේ ආනේ ඕනේ මාතෘකාව විතර තියෙන්නේ. වෙනම කූත්ම නැද්ද? හිස්තැනක් තියෙනවා එච්චරයි. එහෙමද මාතෘකාවට යටි? තව එකක් තියෙනවා වාක්‍යයක්. මොකක්ද තියෙන්නේ? තව ගණන් ටිකක් තියෙනවා. හරි හරි. ගණන් ටික අපි හදමු. වැඩි කියලා දුන්නාට පස්සේ ගණන් ටිකට උඩින් සටහනන්නේ තියෙන්නේ නේ. එහෙම නේද? කියන්නේ සටහනක් ලියන්න ඉඩ තියලා තියෙන්නේ. වෙන මොකද? ඔව් සර්. හරි. එහෙනම් එතන ගන්න. මාතෘකාවට යටින් ලියන්න ගන්න. දැන් බැරි වෙලාවත් කාගේ හරි ටියුට් එක මේ මාතෘකාව නැත්තම් මාතෘකාව අහලා ලියා ගන්න යාළුවෙක්ගේ. මොකද්ද මාතෘකාව? ප්‍රස්තාරය ඇඳීමෙන් තොරව මොකද්ද? මොකද්ද ප්‍රස්තාරය ඇඳීමෙන් තොරව කියන්නේ? වර්ගජසිතයක ලක්ෂණ සෙවීම. ප්‍රස්තාරය ඇඳීමෙන් තොරව වර්ගජසිතයක ලක්ෂණ සෙවීම ඔන්න මාතෘකාව ඈ. ප්‍රස්තාරය ඇඳීමෙන් තොරව වර්ගජ ශ්‍රිතයක ලක්ෂණ සෙවීම. හරි. දැන් මම ඔය දීලා තියෙන නෝට් එකේ දැන් ඔයාලගේ නෝට් එක ලියන්න ඉඩ තියෙන කොටුව කියලා හිතන්න ඔයාලගේ ස්ක්‍රීන් එක තේරෙනවද? නෝට් එක ලියන්න ඉඩ තියලා තියෙන ප්‍රමාණය තමයි මොකද්ද ඔයාලගේ? මොකද්ද? කොහොමද කතා කරලා කියන්නේ මේ දැන් නෝට් එක හදාගෙන ලස්සනට හදාගෙන කියලා දෙන්න යන්නේ. ස්ක්‍රීන් එක. එහෙමනම් අන්නේ ස්ක්‍රීන් එකේ ප්‍රමාණය හිතාගෙන මෙහෙම මැද හරියෙන් ටිකක් ලස්සනට ලොකුවට මේක ලියන්න. දැන් මම ඔයාලට මගේ ස්ක්‍රීන් එක මම දැන් නෝට් එක ගොඩනගන්න ගන්න විදිය තේරෙනවනේ මම මේ මැද්දෙන් ලියන හැටි තේරෙනවද? ඒ වගේ ඔයාලගේ ටියුට් එකේ මම ඉඩ තියලා තියෙන ප්‍රමාණය ඉඩ තියලා තියෙන ප්‍රමාණයේ මැද හරියෙන් මෙහෙම ටිකක් ලොකුවට ලස්සනට ලියා ගන්න මම මෙන්න මේ කියන එක. පොඩ්ඩයි මේකත් අපි ටිකක් ක්වොලිටියට ලියමු. පාටක් දාලම ලියනවා මම. ෂෝක කියන්නේ අර හිස්තනේ මැද්ද නේද? දැනි මැද්දේ තමයි යන්න හොඳ. තියෙන ළමයි පාටක් දාලම ලියමු මෙහෙම.
ලියාගත්තද? ලියාගත්තද? ඔව් සර්. හරි. මට කියන්නද බලන්න වැදගත් වෙන පාඩ මොනවද කියලා මම දාලා තියෙන පාඩ. රතු නිල් කළු. රතු නිල් කළු කියලා කියන්නේ වැදගත් වෙන පාට තුන. වැදගත් වෙන ස්ථාන. නොවැදගත් වෙන ස්ථාන මම කොළ පෑනෙන් ලියලා තියෙන්නේ. පැහැදිලිද? ඈ? පාට ඔව් පේනවද? සර්. මම වැදගත් වෙන ස්ථාන තැන් ටික රතු නිල් කළු වලින් මම ලිව්වා. නොවැදගත් වෙන ස්ථාන මම කොළ වලින් ලියනවා. ලියලා තියෙනවා. ඔන්නේ හරිද? ලියාගත්තද? ඔව් සර්. right. දැන් මගේ පාට පෑන් වලට පාටට ගැලපෙන්න ඔයාලා ලියලා තියෙනවා නම් තමන්ගේ අදාළ පාට ගන්න අදාළ තැන ලියන්න. right. ඔන්න මම පටන් ගන්නවා. ඔන්න මම රතු එකට අදාළව නෝට් එක කියනවා. right. මෙහෙම ඊතලයක් එහෙම ගහලා ලස්සනට එළියට ඇදලා අරන් හරි ලියන්න. ප්‍රස්ථාරයේ උපරිම අවම බව. English medium ළමයි ලියන්න maximum or minimum graph. Maximum or minimum graph. ප්‍රස්ථාරයේ උපරිම අවම බව. Maximum or minimum graph. හරිද? ලියාගත්තද? ඔව් සර්. හරි. හරි සර්. මේක මැද්දෙන් මෙහෙම ලියාගෙන ධන නම් උපරිම ඍණ නම් අවම. හරි. මේ අහගන්න මම මේ තැන්වල ධනයි ඍණයි දාලා තියෙනව නේද? ධන හෝ ඍණ කියලා. ඔයාලට එන ගානේ මතක තියාගන්න එක්ක ධන තියෙනවා ඔය තැනක එක්ක ඍණ තියෙනවා ඈ. දෙකම නෑ. අනිවාර්යෙන් දෙක එකයි තියෙන්නේ ඈ. හරිද? ඔව් සර්. හරිද? හරි සර්. හරි දැන් ගන්න මට අදාළව නම් නිල් පාට. මම ගන්න යන්නේ නිල් පාට. සමමිතික අක්ෂයේ සමීකරණය. සමමිතික අක්ෂයේ සමීකරණය. Equation of axis of symmetry. Equation of axis of symmetry.
හරි ලියන විදිහ ලියන්න. ඔයාලා දන්නවා සමිති කක්ෂයේ සමීකරණ ලියන්න මෙහෙම x සමානයි. මෙහෙම ලියන්න. p වල ලකුණ මාරු කර ලියන්න. ඔවුන් උත්තර ලියන හැටි ඈ. p වල ලකුණ මාරු කර ලියන්න. Write the p by changing its sign. Write the p by changing its sign. p වල ලකුණ මාරු කර ලියන්න. හරිද? හරි නේද? ලියාගත්තද? හරි සර්. දැන් මම ගන්නවා කළු පෑන. ප්‍රස්ථාරයේ උපරිම ඇලයිරක් අවම අගය minimum or maximum value of function. Minimum or maximum value of function. Minimum or maximum value of function. ප්‍රස්ථාරයේ උපරිම හෝ අවම අගය. ඒක ලියන ක්‍රමේ තමයි ලකුණත් සමග මාරු කරන්න එහෙම නෑ. සමග q වල අගය ලියන්න. ලකුණත් සමග q වල අගය ලියන්න. Write the value of q with its sign. Write the value of q with its sign. හරිද? හරි සර්. හරි. දැන් ඊළඟ එකට මට ඕන වෙනවා හරි සර්. කළු නිලු දෙකම. හරිද? කළු නිලු දෙකම හින්දා ඉතින් මට දෙකම පාවිච්චි කරලා ලියන්න වෙනවා. මොකද මේ දෙකේම දැනුම ඕන වෙනවා. එහෙනම් මම මේ කොටස මෙහෙම කළු නිලු දෙකෙන්ම රවුම් කරා. පැහැදිලිද? ඔව් සර්. හරි. දැන් ඔන්න මම මේක සම්පූර්ණ කරනවා කළු නිලු දෙකෙන්ම. ඔයාලා පුළුවන් මෙහෙම ලියා ගන්න. උපරිම හෝ අවම ලක්ෂයේ ඛණ්ඩාංක. Coordinates of the maximum or minimum point. Coordinates of the maximum or minimum points. හරි. දැන් ළමයිකට කියන්න පුළුවන් ඇයි මම ඒක රතු නිලු දෙකම කලවම් කරලා ලියන්නේ කියලා. රතුයි නිලුයි දෙකම කලවම් කරලා ලියුවයි කියලා කියන්න පුළුවන්ද? ඒ දෙකම වැදගත් වෙන හින්දා. වැදගත් ඈ. පාට දෙකම වැදගත්. හරි. ඔන්න උත්තරේ ලියන විදිහ. p වල ලකුණ මාරු කර ලියන්න.
p වල ලකුණ මාරු කර ලියන්න. q ලකුණත් සමග ලියන්න. හරිද? හරි. මේ වරහන් එහෙම තියෙනවද? පේන්නේ නැති වෙයි ඈ. මෙතන වරහනක් තියෙනවා. මෙතනත් වරහනක් තියෙනවා. මෙතන කොමාවක් තියෙනවා ඈ. කොළ පාටින් දාලා තියෙන. පේනවද? Sir, කියන්න. sir ප්‍රස්ථාරයේ උපරිමම භාගයේ මේ දානනම් අවම එකක් නෙමේද? මොකද පැහැදිලි නැහැ. ප්‍රස්ථාරයේ උපරිමම භාගයේ දානනම් අවම එකක් නෙමේද sir? sorry. මට මෙතන වැරදුනේ. මේ දෙක පොඩ්ඩක් මාරු කරගන්න ඕනේ. මේ ළමයා බොහොම කල්පනාවෙන් බලලා තියෙනවා. මේ ලකුණු දෙක පල්ලෙහාට යන්න ඕන. මෙතන මේ රතු පෑනේ ලියලා තියෙන එක පැහැදිලිවම හදාගන්න. ඒක මාරු වෙන්න ඕනේ. ඍණ නම් උපරිම කරගන්න. ධන නම් අවම. කොහොමද හදාගන්න? ඒක වල ටිපෙස් කරලා පැහැදිලිවම හදාගන්න. හරි. ඉවරයිද නෝට් එක ගහගෙන? ඈ? ඔව් sir. හරි. නෑ සර්. හරි. ඔන්න නෝට් එක ගහගන්න බැරි වෙච්ච ළමයිට මම ගෲප් එකකට දැම්ම ඔන්න ෆොටෝ එකක් ඈ. හරිද? හරි. පුළුවන් තරම් ලස්සනම කරගන්න. මොකද මේක ලකුණු 3ක නෝට් එකක් ඈ. ප්‍රස්ථාර ගානේ ලකුණු 10 සම්පූර්ණ වෙන සහ ලකුණු 3ක අනිවාර්යයෙන්ම ගන්න පුළුවන් නෝට් එකක්. එතකොට ලකුණු 10ම ඉවරයි ප්‍රස්ථාර පාඩම. මෙතනින් ප්‍රස්ථාර පාඩමත් ඉවර වෙනවා දැන්. හරිද? හරිද නෝට් එක? හරි sir. හරි. අර කවුද ළමයෙක් මට කිව්ව නේද ගණන් තියනවා කියලා. කියන්නකො මොකද්ද පල්ලෙහෙන් දැන් තියෙන ගණන්? හරි. මේ මාතෘකාව යට තියෙන ගණන් කියන්න. y සමානයි x වර්ග ඍණ 4x ධන 9. හරි. මොකද්ද කරන්න කියන්නේ ඒකේ? ප්‍රස්ථාරය ඇඳීමෙන් තොරව පහත දී ඇති ශ්‍රිතවල සම්මිතික අක්ෂය උපරිම හෝ අවම අගය
උපරිම හෝ අවමගේ ලක්ෂ්‍ය සොයන්න. හරි. දැන් බේන් ගාන. හරි හැමෝම ගාන ලියා ගන්න. ඒ ගණන් ගාව ඉඩ දීලා තියෙනවද හදන්න? නෑ සර්. පොඩ පෙන්නලා බලන්න පල්ලෙහාවත් වෙනමවත් ඉඩ ඇති නැද්ද වෙන පිටු? නෑ සර් ඔක්කොම මේ ගණන් ටික ඔක්කොම එකට දීලා තියෙන්නේ. එකට දීලා තියෙන හරි. හරි. එහෙනම් පොතේ තමයි හදන්න වෙන්නේ. හරි. පොතේ අරන් ගාන ලියා ගන්න. හරිද? ඈ හරි සර්. හරි සර්. right. දැන් හරි. ඉරේෂන් ඔයා කලින් ටියුට් එක අරගෙන වර්ග පූර්ණය කිරීම කියන මාතෘකාව තිබ්බ මතකද? ඔව් සර්. ඒකේ වාක්‍ය ටික කියවන්න. අනිත් ළමයිනුත් ගත්තට කමක් නැහැ. වර්ග පූර්ණය කියන තැන වාක්‍ය කියවන්න එකින් එක කියවන්නේ නෑ. අර සර් x ධන එක වරහන් වර්ගය කියලා තියෙන මුල ඉඳන්ම සර්. ඔව් ඔව්. අපි අර වර්ග පූර්ණය කියලා නෝට් එක තිබ්බේ. වර්ග පූර්ණ ක්‍රමයෙන් ඔව්. අන්න ඒක. සමීකරණය x වර්ගය හා x අඩංගු පද වම් පස තිබෙනසේද නියත පදයට දකුණු පස තිබෙනසේද සකසන්න. හා රයිට්. ඔන්න ඔය පළවෙනි එක හොයාගත්තද හැමෝම? එතන හොයාගත්තද ඔව් හැමෝම? සර්. හරි. අපිට ඒක අදාළ නැහැ. ඒක දැනට චුට්ටකට අමතක කරන්න හරි. දෙවෙනි එක කියවන්න ඉරේෂන්. පළමුව x වර්ගයෙහි සංගුණකය එක වනසේ ලෙස සකස් කරන්න. ආන් රයිට්. අපිට ඒක වැදගත්. අන්න ඒ වාක්‍ය ගාවින් තරු ලකුණක් දාගන්න. ඒ වාක්‍ය ගාවින් ඒ ටියුට් එකේ තරු ලකුණක් දාගන්න. ඒ වාක්‍ය වැදගත්. ඊළඟ වාක්‍යය කියවන්න. x සංගුණකය දෙකෙන් බෙදා ලැබෙන අගේ වර්ගයේ සමීකරණයේ දෙපසටම එකතු කරන්න. ඒ වාක්‍යයත් වැදගත්. ඒක ඉස්සරහිනුත් දාගන්න තරු ලකුණක්. ඊළඟට සමීකරණයේ වම් පස ප්‍රකාශනය පූර්ණ වර්ගයක් ලෙස දක්වන්න. ඒ වාක්‍යයත් වැදගත්. හරි. ඊගා එකක් කියවන්න. දෙපසම වර්ගමූලය ගැනීමෙන් x සරල සමීකරණ දෙකක් ලබා ගන්න. හරි ඒව එපා. ඉතින් එහාට අපිට වැදගත් නැහැ. රයිට්. දැන් වාක්‍ය කීයකට තරු ලකුණු වැටුණාද? 3කට. 3කට. රයිට්. දැන් ඔතනම නෝට් එකේ යටින්ම ලියා ගන්න තරු ලකුණ දාලා මෙහිම තරු ලකුණ යොදා ඇත්තේ ප්‍රස්ථාර පාඩමට වැදගත් වාක්‍ය වේ. ප්‍රස්ථාර පාඩමට වැදගත් වාක්‍ය වේ. The star is represented the sentences which are important to graphs lesson. The star is represented the important sentences to the graphs lesson. හරිද? ඔව් සර්. හරි. ඔන්න එහෙනම් වැඩේ කරන්න කියලා දෙනවා. right බලාගන්න.
දැන් ඉරේෂන් මට කියවන්න අර මේ තරු ලකුණු දාන්න කියපු පළවෙනි තරුව. පළමුවේ x වර්ගයෙහි සංගුණකය එක්වන ලෙස සකස් කරන්න. right අහගන්න. මේක x වර්ගයේ සංගුණක එකද? ඔව්. ඔව්. එහෙනම් නෑ එක තමයි. ඇයි ඉස්සරහ එකනේ තියෙන්නේ මුකුත් නැත්තම්? ඔව් එහෙනම් ඒ වාක්‍ය අපි කරන්න ඕනේද? නෑ නෑ. right. එහෙනම් ඊගා වාක්‍ය කියවන තරු දාලා තියෙනවා විතරයි කියවන්න දැන් ඈ මේ පාඩම. x සංගුණකය දෙකෙන් බෙදා ලැබෙන අගේ වර්ගයේ සමීකරණයේ දෙපසටම එකතු කරන්න. අහගන්න. දැන් එතන තියෙනවා නේද සමීකරණයේ දෙපසටම එකතු කරන්න කියලා. ඔව් හරි. අහගන්න පුංචි වෙනසක් වෙනවා. ඒ දෙපසක් මේ පාඩමේ නෑ. තේරුණාද? මේ පාඩමේ දෙපසක් නෑ. මේ පාඩමේ එකම පැත්තට තමයි එකතු කරන්නේ. right බලන්න. x වර්ගය ඍණ 4x ධන 9. x වල සංගුණකය මොකද්ද? එකයි x වල සංගුණකය 4යි 4යි ඍණ 4යි. ඍණ 4 බෙදන්න දෙකට ඍණ 2යි ඍණ 2යි. ඍණ 2 වර්ගය ධන 4යි. ධන 4යි. එහෙනම් b මෙතෙන්ඩයි ධන 4ත් එකතු කරන්න. තේරුණාද? දැන් ඔව්. වාක්‍යයේ තියෙන්නේ දෙපසටම එකතු කරන්න කියලා. හැබැයි මේ පාඩමේදී දෙපසක් නැහැ. තේරෙනවද? ඔව් සර්. එතෙන්ටම තමයි එකතු කරන්නේ. පැහැදිලිද හැමෝටම? තේරුණාද? ලියා ගන්න. හරිද? හරිද? ලියාගත්තද? හරි සර්. හරි පොඩ්ඩක් අහගන්න. අර මෙන්න මේ තරු ලකුණ දාලා නෝට් එක ලියපු තැන තියෙනව නේද? කොතනද? මෙන්න මෙතන. මෙන්න මේක ලියපු තැන තියෙනව නේද? ඈ? ඔව් සර්. හරි. අන්න එතන ඒ ලියපු තැනම මම මේ කියන එකත් මෙතෙන් ලියාගන්න වරහන් ඇතුලේ. දෙවනි වාක්‍යයේ දෙපසක් නැත. දෙවැනි වාක්‍යයේ දෙපසක් නැත. In the second sentence there are no two sides. In the second sentence there are no two sides. අඩු කිරීම කරන්න. තේරෙනවද? හරි. එතෙන්ට ලියාගත්තද? සර් දැන් අපි ඔක මේ ටියුට් එකේද ලියන්නේ? මෙහෙමයි. ඔයා ඒ ටියුට් එකේ ලිව්වත් කමක් නැහැ. චුට්ටනේ ලියන්න තියෙන්නේ. කියන්නේ ඔයා අහන්නේ ප්‍රස්තාර ටියුට් එකේ ලියනවද කියලාද? ඔව් සර්. නෑ ප්‍රස්තාර ටියුට් එකේ අමුතුවෙන් ලියන්න ඕනේ නැහැ. අර වර්ග සමීකරණ ලියලා තියෙන නෝට් එකේම තරු ලකුණු 3 දාගෙන ඇයි තරු ලකුණු 3 දැම්මේ කියන එක මේකෙන් හඳුන්වා දෙනව නේද? ඔව්. හරි. ඇයි තරු ලකුණු 3 දැම්මේ ප්‍රස්තාර පාඩමට ඕන වෙන හින්දා. පැහැදිලිද? හා. හරි. ප්‍රස්තාර පාඩමේදී භාවිතා වෙන්නේ මේ විදිහට ඈ. තේරෙනවද? ඔව් සර්. මේ වැඩේම ප්‍රස්තාර පාඩමේදී භාවිතා වෙන විදිහ තමයි වරහන් ඇතුළේ දුන්නේ. ඒක අර පාඩමට එහෙම ගන්න එපා.
දැන් සමීකරණ පාඩම කියලා දීලා ඉවරයි ඈ. ආයේ ඒ කිව්ව මොනවත් වෙනස් කරන්නේ නැහැ. හරි පැහැදිලිද? ඔව් සර්. හරි. එහෙනම් x වර්ගය ඍණ 4යි x ධන 9 හරි. x වල සංගුණකය කීයද? කීයද x වල සංගුණකය? 4යි. x වල සංගුණකය හන්නේ ඍණ ඍණ 4යි. ඍණ 4යි. දෙකට බෙදුනහම ඍණ 2යි. ඍණ 2යි. ඍණ 2 වර්ග කරපුවාම ඍණ 2 වර්ග කරපුවාම ධන 2යි. ධන 4යි. 4යි. හරිද? ඍණ 2 වර්ග කරපුවාම ධන 4යි. දැන් මොකද කරන්නේ? දෙපසක් නැහැ. කරන්න තියෙන එකම ක්‍රමය මොකද්ද? එක පැත්තකට එකතු නෑ. කරන්න තියෙන්නේ අඩු කිරීම කරන්නයි. තේරුණාද? දෙවැනි වාක්‍යයේ දෙපසක් නැත. තේරුණාද? ඒ කියන්නේ කලින් දැන් සමීකරණ පාඩමට නම් දෙවැනි එකේ මොකද්ද තියෙන්නේ? දෙපසක් මොකද වෙන්නේ? තියෙනවා. තේරෙනවද? සමීකරණ පාඩමට දෙවැනි වාක්‍යයට අදාළව දෙපසක් තියෙනවා. ප්‍රස්ථාර පාඩමට දෙපසක් කියලා එකක් තියෙනවද? දෙපැත්තක් තියෙනවද? නැත. පැහැදිලිද? ප්‍රස්ථාර පාඩමේදී කරන්න තියෙන එකම දේ මොකද්ද? ප්‍රස්ථාර පාඩමේදී කරන්න තියෙන එකම දේ මොකද්ද? මේ කරන්න ඕන දේ මම ලියලා තියෙන්නේ. මොකද්ද? අඩු කරන්න ඕනේ. අඩු කරන්නයි ඕනේ. හරි. එහෙනම් අපිට ආවේ ධන 4යි නේද? අපි මොකද කරන්නේ? ධන 4. අඩු කරනවා. තේරුණාද? පැහැදිලිද? හරි. 9න් 4ක් අඩු නම් කීයද? 5යි. හරිද? තේරුණාද? ඔව් සර්. දැන් තුන්වෙනි තරුව කියවන්න. තුන්වෙනි තරුව කියවන්න. ඉරේෂන්. සමීකරණයේ වම් පස ප්‍රකාශනය පූර්ණ වර්ගය ලෙස දක්වන්න. සමීකරණයේ වම්පස ප්‍රකාශනය පූර්ණ වර්ගයක් විදිහට දක්වනවා. ඔන්න මම දැන් අර අදාළ පාට වලින්ම කරලා පෙන්නනවා. මෙතන වරහන් එනවා. හරිද? මෙතන x අකුරක් එනවා. ඔන්න මම යනවා රතු පාටට. හරි. මෙන්න මෙතන ලකුණ මොකද්ද කියන්න කවුරු හරි මට. එතන ලකුණක් නැත්තම් මොකද්ද ලකුණ? ධන. ධන. එහෙනම් මෙතනත් ලකුණ වෙන්නේ මොකද්ද? ධන. ධන. අහන්න මේ ධන ලකුණ ලියන්න අවශ්‍ය නැහැ. නමුත් මම මේ පාඩම පැහැදිලි කරලා දෙන තැන නිසා ධන ලියනවා. තේරෙනවද? තේරෙනවද කතාව? ඔව් සර්. මෙතන මුකුත් නැහැ. මුකුත් නැත්තම් ඔයාලා සාමාන්‍ය ගණිතයේ ඉගෙනගෙන තියෙනවා. මුකුත් නැති තැන මොකද්ද තියෙන්නේ? ධන. ධන. ලිවිය යුතු නෑ. පාඩම පැහැදිලි කිරීමට පමණක් ලීවා. තේරෙනවද? ඔව් සර්. දැන් මං එනවා නිල් පාටට. හරි. නිල් පාටට පූර්ණ වර්ගයක් විදිහට ලියද්දි මොකද්ද කරන්න කිව්වේ? x ට ඉස්සරහින් තියෙන ඉලක්කම දෙකෙන් බෙදනවා.
දෙකෙන් බෙදන්න කිව්වා කෝකෝ හරියට කියන්නේ x ඉස්සරහා තියෙන ලකුණත් සමග ලකුණත් සමග දෙකෙන් බෙදා ලියන්න. හා. එහෙනම් ඍණ 4 දෙකෙන් බෙදපුවම කීයද? ඍණ 2යි. ඍණ 2යි. ඕන් දැන් නිල් පාට එක ලීවා තේරුණාද? ඔව්. පැහැදිලිද හැමෝටම? ඈ? ඔව් ඔව් සර්. හරි. හා. මේ ධන පහ එහෙම්මම ලියන්න. ධන පහ එහෙම්මම ලියන්න. තේරුණාද? ඒක කළු පෑනේ. පැහැදිලිද? ඈ? පැහැදිලිද? ඔව් සර්. හරි. ලියාගන්න. ලියාගන්න. ලියාගෙන ඉවර නම් කියන්නේ. ඉවරයි සර්. ඉවරයි සර්. දැන් කියන්න මොකක්ද ඕකේ පළවෙනි ප්‍රශ්නේ? රෝම ඉලක්කම් වලින් තිබ්බනේද මොනවද උත්තර ලියන්න තිබ්බේ? සම්මිතික අක්ෂය උපරිම හෝ වාමාගේ උපරිම හෝ වාම ලක්ෂය සොයන්න. 2. හරි. සමමිතික අක්ෂයේ සමීකරණය ලියන හැටි නිල් පාටින් කියලා දුන්නා. කියමු බලන්න නෝට් එකේ කොහොමද තිබ්බේ? කොහොම ඉතින් සම්මිතික අක්ෂයේ සමීකරණය හොයන හැටි නිල් පාටින් කියලා දුන්නා. තරු ලකුණක් දාලා මොකද්ද නිල් පාටින් කියලා තිබ්බේ? දැන් ලස්සන ලියාගත්ත නෝට් එකේ. සම්මිතික අක්ෂය සමීකරණය x සමානයි p වල ලකුණු මාරු කර ලියන්න. x සමානයි කියලා ලිව්වා. මොකද්ද p කියන්න බලන්න. p කියන්නේ මේකේ ඍණ 2යි. p කියන්නේ ඍණ 2 නෙමෙයි p කියන්නේ 2. මොකද්ද? 2. p කියන්නේ 2. ලකුණ මාරු කරලා ලියනවා කියන්නේ මොකද්ද? ඍණ 2. කියන්නේ ඒක ඉස්සරහින් කියන ඍණ 2 නම් මොකද්ද ලියන්නේ? ධන 2. ධන 2. පැහැදිලිද? ඔව්. උත්තරේ ලියලා ඉවරයි. තේරුණාද? හරි. රෝම ඉලක්කම් දෙවෙනි එක මොකද්ද කියන්නේ? උපරිම හෝ අවම අගේ උපරිම හෝ අවමගේ ගන්න ඉගැන්වීම මොන පාටින්ද කියන්නේ? රතු පාටි. අපේ කියන බොරු අගය කළු පාටි. කළු පාටි. කළු එක කියන්නේ මෙතන නේද? ඔව්. තරු ලකුණ දාලා ඒක කොහොමද ලියන්න කිව්වේ? ලකුණත් සමග කිව්වලාගේ ලියන්න. සමග ලියන්න. ලකුණත් සමග ලියනවා කියන්නේ ඕනනම් ඉතින් ධන කියලා දාන්න ඉස්සරහට. ඒක ඔයාලගේ කැමැත්ත. ඕන් දෙවෙනි ප්‍රශ්නේ උත්තරේ ලියලා ඉවරයි. තේරුණාද? ඔව් සර්. තුන්වෙනි එකේ මොකක්ද අහන්නේ? උපරිම හෝ අවම ලක්ෂය. උපරිම හෝ අවම ලක්ෂයේ ඛණ්ඩාංක. කොහොමද කොමාවට කලින් කිව්වේ? කුමාර කලින් කිව්වේ උපරිම හෝ අවම ලක්ෂයේ ඛණ්ඩාංක p වල ලකුණු මාරු කර ලියන්න. p වල ලකුණු මාරු කරලා ලියන්න. එහෙනම් p කියලා කියන්නේ මෙතන දෙක තියෙනවා ඍණ 2. එහෙනම් මොකද්ද වෙන්නේ? ධන 2. ධන 2 වෙනවා. තේරුණාද? කොමාට පස්සේ තියෙන්නේ මොකද්ද? q ලකුණත් සමග ලියන්න. q ලකුණත් සමග ලියන්න. කීයද? ධන 5. කැමති නම් ධන ලකුණ ලියන්න. ලිව්වත් එකයි ඒක නැතත් එකයි. තේරුණාද උත්තර ටික ලියාගන්න හැටි? ඔව් සර්. හරි. උත්තර ටික ලියාගන්න.
හරිද? හරි සර්. right. කියන්න මට දෙවෙනි ගාන. y සමානයි x වර්ගය ධන 6x ධන 2. y සමානයි x වර්ගය ධන 6x ධන 2. හරිද? කියවන්න තරු ලකුණ පළවෙනි තරු ලකුණ පළමුව x සංගුණකය එකවන ලෙස සකස් කරන්න. right. ඉරේෂන් හරියට කියනවා ඔළුවෙන් මොනවද ගුරු කියවන්නේ? x ලකුණද? x වර්ගයේ ලකුණ. හරි. ඒක හදන්න දෙයක්ද? නෑ. නැත. එහෙනම් පළවෙනි තරු ලකුණ අවශ්‍ය නැහැ. right. දෙවෙනි තරු ලකුණ x සංගුණකය දෙකෙන් බෙදා ලැබෙන අගේ වර්ගය සමීකරණයේ එක පසකට එකතු කරන්න. එක පසකට මොකද්ද කරන්න ඕනේ? එකතු කරන්න ඕන. එකතු කරන්නද මේ පාඩමට? අඩු කරන්න. කරන්න. හරි. වැඩේ කරමු. x වර්ගය ධන 6යි x ධන 2. x වල ලකුණු මේ සංගුණකය මොකද්ද? 4. අපේ කියන බොරු මේක දිහා බලන්න. 6. 6 දෙකට බෙදුනහම 3යි. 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 3 වර්ගය 9. right. මේ පාඩමේදී මොකද්ද කරන්නේ? ඍණ 9. අලු කරනවා 9. පැහැදිලි නේද? ඕම් මේ පාඩමේදී කරන දේ ඈ තේරුණාද? ඔව් සර්. x වර්ගය 6යි එකෙන් 9ක් කීයද? ඍණ 5. ඍණ 5යි. ඍණ 7යි. ඍණ 7. බොරු කියනවා. හරි. y සමානයි හරි මට කියන්න රතු පාට එක මෙතන මොකද්ද ලකුණ? ධන. එහෙනම් ඉතින් මෙතනත් මොකද්ද? ධන. ලීවේ නැතුවට කමක් නැහැ පාඩම පැහැදිලි කිරීමට පමණයි ඈ. හරි. ඊළඟට මම යනවා නිල් පාට එකට. කොහොමද නිල් පාට එක ගන්නෙ? අරක දෙකෙන් බෙදලා. අරක කීවට තේරෙන්නේ නැහැ මොකද්ද? 6. 6 ධන 6. x වල සංගුණකය දෙකෙන් බෙදා වර්ග ලකුණත් සමග ලකුණත් සමග ලියන්න කියලා කිව්වා. පැහැදිලිද? ඔව්. හරි. දැන් කළු එක ලියන්නේ කොහොමද? ඒක මේක. තේරුණාද? ඔව්. හරි. දැන් උත්තර කියමු. අංක 1 මොකක්ද අංක 1ට ලියන්න ඕනේ? x සමානයි ඍණ 3. සම්මිති කක්ෂයේ සමීකරණය. කොහොමද ලියන්නේ? x සමානයි ඍණ 3යි. ඔව් p වල ලකුණ දැන් ධන ඒක කොහොමද ගන්නෙ? ඍණ කරලා මාරු කරලා ගේන්නේ. මාරු කරලා ගන්න. තේරුණාද ඒක ලියපු හැටි? ඔව් සර්. ඔව්. දෙවෙනි එක. මොකද ලියන්න ඕනේ? උපරිම හෝ අවමගිය. උපරිම හෝ අවමගිය. right. මොකද කරන්න කිව්ව q වල ලකුණ ඕකෝ ඉතින් කියන්න. ලකුණත් සමග ලියන. ලකුණත් සමග ලියනවා. right. අංක 3 උපරිම හෝ උපරිම හෝ අවම ලක්ෂයේ කණ්ඩායම්. ඒක ලියන්න මොකද කරන්න කිව්වේ? අර p වල අගේ p වල එක මාරු කරලා ගන්න කීයද? ඍණ 3යි. ඍණ 3යි. මාරු කෙරුවට පස්සේ ඍණ 3යි ඈ. ඊට පස්සේ
කිව්වලාගේ එම ලකුණ ලකුණත් සමග එක්ක ගන්න. ලියනවා. කිව්වලගේ ලකුණත් එක්කලා ලියනවා. අමාරුද දැන් වැඩි? නෑ. නෑ. උන් අහගන්නකො දැන් ඕක මේ මෙහෙම නේද කරන්න උනේ. අපේ ඔය වගේ ප්‍රස්තාරයක් ඇඳලා වගුවක් ගහලා ඔය වගේ එකක් ගැහුවට පස්සේ නේද මේක ආවේ මේක නේද මේ ඈ ඊළඟට මෙතන මේ උල තියෙන තැන y අක්ෂයේ අගේ නේද මේක ඔව්. ඊට පස්සේ මේ ඛණ්ඩාංකය නේද මේක right දැන් ඔව්ව ඔක්කොම ප්‍රස්තාරය ඇඳලා කරා නම් කොච්චරක් වෙලා යනවද කියලා හිතන්න දැන් කොහොමද ප්‍රස්තාරය අඳින්න නැතුව නේද අපි උත්තර කියන්නේ ඔව්. එහෙනම් ඔන්න කෙටි ක්‍රමේ තේරුණාද හරි ලියා ගන්න ඕක හරිද හරි සර්. තව තුනක් තියෙනවද ගණන් දෙකක් තියෙන්නේ ගණන් දෙකයි තියෙන්නේ තුනක් තියෙනවද දා 14ක්. අම්මා ගණන් 14 තියෙනවද තුන්වෙනි කියන්න y සමානයි 1/6x ඍණ x වර්ගය. හරි නේද ඔව්. හරි ඒක මම මේ විදිහට හදා ගන්නවා ඍණ x වර්ගයේ මෙයා ලකුණත් එක්කලාම ඉස්සරහට ගියේ නෑ ධන 6x මෙයා ලකුණත් එක්කලාම පස්සට ඇරයි යනවා ඔය විදිහට ලියා ගන්න හරිද හරි සර්. හරි ඉරේෂන් දැන් කියන්න පළවෙනි වාක්‍යය පළමුව x සංගුණකය එකවන ලෙස සකස් කරන්න. මේ සැරේ නම් ඔන්න වැඩේ කරන්න තියෙනවා දැන් මෙතන තියෙන ඍණ එකනේ මම නෝට් එකේ දීලා තියෙන්නේ ධන එක එක කියලා කියන්නේ ඍණ එක වෙනයි ධන එක වෙනයි හරි ඕන් ඒක කරගන්න හැටි බලා ගන්න ඒක කරගන්නේ වෙයින් මෙහෙම මෙන්න මෙතනින් මම ඍණ ලකුණක් එළියට ගන්නවා කොටු වරහන් දාලා හැමෝටම තේරුණාද මම කරපු එක මම සාධක එළියට ගත්ත එක හැමෝටම තේරුණාද තේරුණාද ඔව් සර්. හරි ලියා ගන්න එනවා
හරිද? හරිද? හරි සර්. දෙවෙනි වාක්‍යය කියවන්න ඩිරෙක්ෂන්. පළමුව x සංගුණකය දෙකෙන් බෙදා ලැබෙන අගේ වර්ගයේ සමීකරණයේ එක් පසකට අඩු කරන්න. දැන් මතක තියාගන්න මෙතනින් එහාට සේරම දේවල් කරන්නේ මෙන්න මේ කොටු වරහන ඇතුලේ හරි x වල සංගුණක කීයද? 6යි. 6යි. 6 දෙකට බෙදපුවාම 6 දෙකට බෙදහම 3යි. 3යි. 3ේ වර්ගය 9යි. 9යි. එහෙනම් 9න් මොකද කරන්න ඕනේ? අඩු කරන්න. අඩු කරනවා. ඔන්න. මතක තියාගන්න කරන්නේ කොටු වරහන ඇතුලේ ඈ. හරි. ඍණ 1යි ඍණ 9යි කීයද? ඍණ 10යි. ඍණ 10යි. හරි. තුන්වෙනි වාක්‍යයත් කියවන්න. සමීකරණයේ වම් පස ප්‍රකාශනය පූර්ණ වර්ගයක් ලෙස දක්වන්න. හරි. පූර්ණ වර්ගයක් විදිහට දක්වන්නේ මෙහෙම ලිව්වා වර්ගය ලිව්වා x ලිව්වා. ඊගාට මොකද කරන්නේ? x ඉස්සරහා තියෙන සංගුණකය දෙකෙන් බෙදලා එකෙන් මෙතන ලකුණක් එක්කලා ලියන්න. හරිද? පැහැදිලිද? ඔව් සර්. හරි. ඔතනින් උත්තර ලියන්න යන්නේ නැහැ. හේතුව තමයි කොටු වරහනක් තියෙන නිසා. දැන් ඔයාලට මතකද අපි ෂෝට් නෝට් එකේ කොටු වරහන් එහෙම තිබ්බද? නෑ. එහෙනම් මෙන්න මේ ඍණ ලකුණෙන් වැඩි කරලා වරහන් ඉවත් කරගමු. right. මේ ඍණ ලකුණෙන් කොටු වරහන වැඩි කරපුවාම එනවා ඍණ x ධන වර්ගය. පැහැදිලිද? ඔව්. හරි. ධන 10යි. මේ ඍණ ඇතුළට යන්නේ නැහැ ඒක. ඒකට වරහනක් තියෙනවා නේද? ඒකට යන්නේ නැහැ. මේ ධන 10යි. මේක වැඩි වුණාම මොකක්ද වෙන්නේ? ධන 10යි. දැන් අපිට උත්තර කියන්න පුළුවන්. කියමු එහෙනම් පළවෙනි එකට උත්තර. ධන 3. ඔව් නේද? දැන් x සමානයි ධන 3. p වල ලකුණ මාරු කරලා ලියන්නේ මෙතන තියෙන ඍණ 3. එහෙනම් මොකද්ද? ධන 3. ධන 3. කැමති නැති ලකුණත් එක්කලාම ලියන්න නැත්නම් එච්චර අවුලක් නැහැ. හරි. ඊළඟට ලියන්න තියෙන්නේ උපරිම හෝ අවමග්ගය. මොකක්ද ඒක? q වලගේ ලකුණ හරි. මාරු කරන්නේ නැතුව ගත්තාම කීයද? ධන 10යි. 10යි. ඊළඟට උපරිම හෝ අවම ලක්ෂයේ ඛණ්ඩාංක. ධන 10. ධන 3, ධන 10යි. හොඳයි. ධන 3, ධන 10. කැමති නම් ඉතින් ලකුණත් එක්කලාම ලියන්න. හරිද? හරි සර්.
හරි උත්තර ලියාගත්තද? ඔව් සර්. හරි අපි හතරවෙනි ගානත් කරමු ඈ. මේ මෙතන දැක්කද ඍණ ලකුණක් තියෙනවා. දැන් කලින් ගණන් වල ඍණ ලකුණ ආවේ නෑ නේද? නෑ. එන උතන උපරිමයක් එන්නේ ඈ. ඕන් එක විශේෂ තරක් දැක්කනේ. හරි කියවන්න ඊගව ගන්න. y සමානයි 9 ඍණ 4x x වර්ගය. 9 ඍණ 4x x ඍණ ඍණ x x වර්ග. වර්ගය. කොහොම නේද? ඔව්. හරි අපි ඒකත් කරමු. ඔන්න මෙයාව ලකුණත් එක්කලාම ඉස්සරහට ගේනවා. ඍණ 4x එහෙමමයි. මෙයා ලකුණත් එක්කලාම පිටිපස්සට අරයි යනවා. ඔව්. පැහැදිලිද? ඔව්. හරි කියවන්න පළවෙනි වාක්‍යය. පළමුව x සංගුණකය එකවන ලෙස සකස් කරන්න. x වර්ගයේ සංගුණකය. ඔන්න සංගුණකය එක වෙන විදිහට සකස් කරන විදිහ ඍණ 4ක් එළියට ගන්න. එතනින් පස්සේ සේරම වෙන්නේ කොටු වරහණක් ඇතුලේ. හරි මේ පේලිය කාට හරි තේරුනේ නැත්තම් කියන්න. සර් ඍණ 4යි x වර්ගය ආවේ කොහොමද? කොතෙන්ද? දෙවෙනි එකේ සෝරි චුට්ටක් ඉන්නේ. එතන 4 ඉලක්කමක් නැහැ නේද? එතෙන්ට සර්. සෝරි ඒක මං අතින් ඉන්නේ දැකලා නැහැ මම. හරි. සෝරි. හරි. එතකොට මෙතෙන් ඍණ ලකුණක් විතරයි එන්නේ. පොඩ්ඩයි නායි මුලේ තමයි යන ඔක්කොම වෙනස් වෙනවනේ. හරි. ආයි මුලින් දැන් ලියනවා ඍණ x වර්ගය ඍණ 4යි x ධන 9. හරි. ඍණ ලකුණක් එළියට ගන්න ඈ. සෝරි. ඒක මං අතින් වෙච්ච වැරදීමක් ඈ. හරි. ඕක තේරෙනවද හැමෝටම? ඕක තේරෙනවද? ඔව් සර්. හරි. ඉරේෂන් දෙවෙනි වාක්‍යය කියන්න. පළමුව x සංගුණකය දෙකෙන් බෙදා ලැබෙන අගේ වර්ගයේ සමීකරණය එක් පසකට අඩු කරන්න. එක් පසකින් අඩු කරන්න. එහෙනම් 4 දෙකෙන් බෙදපුවම කීයද? දෙක 2යි. දෙකේ වර්ගය 2යි. 4යි. 4යි. ඍණ 9යි ඍණ 4යි ඍණ 13යි ඈ. හරි. දැන් තුන්වෙනි වාක්‍යය කියවන්න ඩිරේෂන්. සමීකරණයේ වම් පස ප්‍රකාශනය පූර්ණ වර්ගයක් ලෙස දක්වන්න. එහෙනම් 4 දෙකෙන් බෙදපුවම 2යි ධන 2 ඈ. මේ ඍණ 13 හැමම ලියා ගන්නවා. හරිද? දැන් මේ ඍණ ලකුණේ වැඩි කරන්න. ඍණ x ධන 2 වර්ගය ඍණ ඍණ වැඩි වුණාම මොකද වෙන්නේ? ධන ධන. ඔන්න දැන් ඔයාලට ඉතින් උත්තර ලියන්න පුළුවන්. දැන් ඉතින් මම කියලා දෙන්න ඕනේ නැහැ උත්තර ලියාගත්ත හැකි නේද? ඔව්.
හරි. එහෙනම් ලියා ගන්නකො මේක. sir. ලියාගත්තද? ඔව් සර්. හරි. අයින් කරන්න දෙක. හා සර්. හරි. දැන් මෙන්න මේ ගෙදර වැඩ අපි කරාද කියන්නේ? 11 වසරේ පොතේ 12 3 අභ්‍යාසය කරාද? කරන්න කිව්වද? ඔව් සර් 12 3 කරන්න කිව්වා. හරි. 12 3 කරන්න කියලා කිව්වේ. එහෙනම් 12 3 කරන්නලා ඊළඟට කරා 12 3 බෙගේ මේක හතරවෙනි ගාන අද දැන් කියලා දුන්නු පාඩමේ. හරිද? ඒ කියන්නේ සර් දැන් කියලා දුන්න එකේ නේද? ඔව්. හා සර්. ඊළඟට 12 3 කරන්න 12 4ත් කරන්න හරි 12 4ත් කළා මිශ්‍ර අභ්‍යාසත් කරාට කමක් නැහැ. හරි. දැන් මේ දවස්වල කොහෙවත් ඇවිදින්න ආරෙමෙත් නැහැ නේ. මේවා දාලා තියෙන හින්දා හොඳට වැඩ කරලා right. මම රෑ පුළුවන් වෙන වෙලාවට ඔයාලට මැසේජ් එකක් දාලා මේ වගේ ගෙදර වැඩ හදන හැටි කියලා දෙනවා. තව මේ හදලා තියෙන එක හරි වැරදි බලන්න. හරි. එහෙනම් අදට පන්තිය නතර කරනවා ඉංග්‍රීසි පන්තියට යන්නේ නැහැ.